පෙයාස් කොකුම් සබන්. එදා සෝබාදම් ගුණ මෙදා පෙයාස් විශේෂඥයින්ගෙන් ආදරෙන්. මිනිත් මේ මොකද්ද මේ අතේ මාක් එකක් මං දැක්ක, මේ මොකද්ද මේ අතේ ස්ටාර්ස් තියෙන්නේ මේ මිනිත්ගේ? දිලීප මල්ලි පොඩ්ඩක් පෙන්න, අර අංකල්ට පෙන්නන්න. මොනවාද ඒ මාක්ස් තියෙන්නේ මේ පොඩියට? මොනවාද? මේ හාට්ස් මගේ ටීචර් නාදී දුන්නේ. මං ඉන්දියා ගැන කියනකොට ටීචර් නාදී ලොකු ස්ටාර් එකක් දුන්නා. ඉන්දියා ගැන කියලා. ඔව්. ඉන්දියා ගැන උගන්වලා තියෙන්නේ. පොඩ්ඩක් ඉන්දියා ගැන කියන්න, ඔයා දන්න ටිකක් මොනවා හරි. ජෝර්දාන් ඇඟලුම් රැකියාවේ විශ්වාසයේ සන්නාමය සහස්‍ර මහනුවර 1340 අංකයට දැන්ම අමතන්න. මං ඉන්දියාවල තියෙනවා තාජ් මහල්. ඒ තාජ් මහල් එක හැදුවේ ෂාජහාන්. ඒ වයිෆ් ක්වීන් මුම්තාස්. 36 to එයා මැරුණා. 36 වෙනකොට. ෂා ඔය හොඳටම මේක රංගන ඇත්තටම මේ උගන්නලාට වඩා එයා ගියානේ. ඔව්, ඔව්. එයා අපි අවුරුදු දෙකකට කලින් ඉන්දියා ගියා. ඔව්. ගිහිල්ලා ඒ ගත්ත නොලෙජ් එක ඔය. ඔව්. මාර මතකයක් තියෙන්නේ. එයා යනකොට එයා යන තැන ඉගෙන ගන්නවා. ඒ ටික ආයේ කියන්න කියලා තාත්තට කියන්නේ. තාත්තට කියන්නේ නෑ හොඳ වෙලාවට තාත්තට කියන්නේ නෑ.